අපි පළතුරු ටිකක් ගන්න කියලා මේ මෙතන පොඩ්ඩක් නැවතුනේ. මේ මෙතන රිවර්ස්ටන් වලට යන ප්‍රධාන පාර ඒත් එක්ක බඹරකිරෙල්ලට ළඟ තැනක්. ඒ අතර තමයි මේ අනුර අයියෝ අපිට මුණ ගැහෙන්නේ මේ පළතුරු ගන්නව වෙලාවේ පළතුරු කඩේ මුදලාලි විදිහට කටයුතු කරන මේ ව්‍යාපාරය කරගෙන අවුරුදු ගණනක ඉඳන්. හැබැයි ඒ අතරේ අපිව දැක ගමන් කිව්වේ මේ හැමදාම අපි වැඩසටහන බලනවා කියලා. කියන්නකෝ මේ වැඩසටහනේ අපි ප්‍රේක්ෂක විදිහට මොන වගේ අදහසක් තියෙන්නේ? හොඳ වැඩසටහනක් ඇත්තටම මෙතන පරිසරය ගැන හොඳ පැහැදිලිමක් කරලා දෙනවා. ඒකම අපි ඇත්තටම නිතරම බලනවා. ඒ කියන්නේ හොඳ ආදර්ශමත් වැඩසටහනක්. ඒ හින්දා ඇත්තටම දැන් එන යන අපේ දැන් රිවර්ස්ටන් යන කට්ටියට උනත් මේක හොඳ ආදර්ශමත්යක්. ඒ කියන්නේ හොඳ වැඩසටහනක් පරිසරය ගැන පරිසරයට ගන්න පරිසරයේ සුන්දරත්වයට ගන්න හොඳ උපදෙස් දෙනවා. අපේ වැඩසටහන නම්බරන බොහෝ දෙනෙක් අපිට අත්තරතුරු හැම්මනකොට හැමදාමත් වගේ පරිසරය ගැන වටින වැඩසටහනක් විදිහට සෝබා බලනවා කියලා කිව්වා. ඉතින් බොහොම ස්තුතියි. ඉස්සරහට බලන්න කියලා තමයි අපි මතක් කරන්නේ. දිගටම මේක දැන් මම තවත් මිනිසුන්ට දැනුවත් කරනවා. මේ වගේ වැඩසටහනක් යනවා බලන්න. මේක හොඳ වැඩසටහනක් කියලා. එතකොට දැන් මේ පළතුරු කොහෙන්ද? මේවා මහත්ම මේවා ගමේ මේවා. තෙල් පවර මුකුත් නැහැ. කිසිම පළතුරකට බෙහෙත් ගන්න නැහැ. ඔන්න රිවර්ස්ටන් යන අතරතුරේ මෙතෙන්ට තවත් හොඳ වස විස නැති පළතුරු එළවලු ඒත් එක්කම මේ මිරිස් නේ නයිකොච්චි. මේ පැත්තම හැදෙන තවත් සුභායක දේවල් මෙලෙදී ගන්න පුළුවන්. කිතුල් පැණි කිතුල් හකුරු මේ පැණි කිතුල් හකුරු ඔක්කොම තියෙනවා. මේ පැණි ඔබට සංචාරය කරනකොට වටින දේවල් විදිහට මේ දැනත් හඳුන්වලා දෙනවා. එන ඉතින් අපි වැඩසටහන හැමදාම බලන්න. ඔබටත් මතක් කරන්නේ මේ අය වගේ හැමදාම සෝබා බලන්න. වස විස නැති පළතුරුත් රැගෙන අපි යන්නේ මාතලේ යාවත් බොහෝ දෙනෙක් නොදකපු හරිම අපූරු සොඳුරු තැනක් ඔබට පෙන්වන්න. මතකයි නේද? පසුගිය කාලේ අපි අපේ වැඩසටහන නරඹන්නන්ට වටිනා කැනන් කැමරාවක් ලබා දෙන්න කටයුතු කළා. අදත් බලාපොරොත්තු වෙන්න ඉන්න කැනන් කැමරාවක් දිනා ගන්න. අපි ආවා විශේෂ තැනකට වැවක් ළඟට. මේ වැව ගැන අපිට කතා බහ කරන්න තුඟක් දේවල් තියෙනවා. ලහිරු මේ අපිට චුට්ටක් කියන්නකෝ මේ විශේෂ වැවක්නේ. මේ වැවේ නම කොහොමද අපි පැහැදිලි කරලා දෙන්නේ? මේ අපි ඉන්නේ දැන් මිඩ්ලෑන්ඩ් කියන්නේ මැදවත්ත සහ දංකන්ද කියන තේවතුයයි දංකන්ද කියන කියන්නේ දංකන්ද රයිටි කොටසේ දංකන්ද ඩිවිෂන් එකේ තමයි අපි ඉන්නේ. මේ වැව ඇවිල්ලා දැනට අවුරුදු 100කට කිට්ටුවෙන්න පරණයි. ඒතර මේක හදන්න මූලික වෙලා තියෙන්නේ මේ තේවතු වලයි. එතකොට මෙතනින් පල්ලට ෆැක්ටරියක් තියෙනවා. දංකන්ද ඩිවිෂන් එකේ. ওই ෆැක්ටරියට වතුර ගන්න සහ කරන්ට් එක නිපදවන්න තමයි මේක මුලින්ම ඉදි කරලා තියෙන්නේ. එතකොට දැන් මෙතන මේ ස්වාමින් වහන්සේ නමක් මූලික වුණායි කියලා අපි අහලා තියෙනවා. මොකක්ද එහෙම එතන කතාවක් තියෙනවා ස්වාමින් වහන්සේ නමක් තමයි පහුකාලිනව මේක වැඩි දියුණු කරලා ගත්තී කියලා. නමුත් ඒකට අපිට අර දැනට කවුද ඒ ස්වාමීන් වහන්සේගේ නම සඳහන් වෙලා නැහැ කොතනවත්. ඒක ගම්මු අතර කතාවක් පමණයි. එනමුත් ඒක ඇත්තක් වෙන්න පුළුවන්. මොකද නැත්තම් අර කටින් කට ඇවිල්ලා තමයි ඒක ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ මූලිකම හේතුව තමයි අර ෆැක්ටරියට වතුර ගන්න සහ කරන්ට් එක ගන්න. නමුත් පහුකාලීනව දැන් මේකෙන් ගොඩක් ප්‍රයෝජන ගන්නවා. මේ පායන කාලේට පහලින් තියෙනවා දඹකොල්ල කියලා ගම. කටාර දැන්න. ඒ කියන්නේ ගම් වලට ගොඩාක් එයාලගේ දිනදා කටයුතු කරගන්න මේ වැවෙන් තමයි වතුර ගන්න. ඉතින් බොහෝ දෙනෙකුට ප්‍රයෝජනවත් වෙන වැවක් ඒ වගේම බොහොම ලස්සන තැනක පිහිටලා තියෙන වටේටම තියෙන කඳුපන්ති මේ පැත්තේ මේක පේන කඳු මේ පේන්නේ රිවර්ස්ටන්. මේ රිවර්ස්ටන්. රිවර්ස්ටන් ටවර් එක මේ දෙවෙනි ටවර් එක. දෙවෙනි ටවර්. අපි උඩට නැග්ගාම තව අනිත් පළවෙනි ටවර් එකක් පේනවා. මේක දැනට මේ ප්‍රතිසංස්කරණ කටයුතු ගොඩක්ම සිදු වුණේ දැනට ඉන්න වතු අධිකාරිතුමන් තුසිත සමරගොන් මහතා. එයාගේ ප්‍රධානත්වයෙන් තමයි දැන් මෙතන කියන්නේ සංචාරකයන් එන සංචාරකයන්ට කූඩාරම් ඒ කියන්නේ කැම්පින් කරන්න වගේ තමයි මේ සේරම දැන් දියුණු වෙගෙන යන්නේ. ඔන්න මේ ප්‍රදේශයට આવත් එහෙම හෝටල් එක නවතිනවා වගේම එක දවසක් විතර කැම්පින් කරලා ඒ අත්දැකීම ජීවිතේට එකතු කරගන්නත් ඉඩකඩක් තියෙනවා කියන එක අපි මතක් කරනවා මේ ගමන අතරතුරේදී. ඔබත් එන්න මේ වෙනස අපි වගේම අත්විඳින්න.
ජීවිතය ජීවත් කරවන ජීවය සොයන සොබා අපේ ගමන් මග අද දවසේ බොහොම ලස්සන සුන්දර පරිසරයකට ඇවිල්ලා ඉන්නකොට මේ වැවේ සිසිලසත් එක්ක ඔබට මතක් කරන්න තියෙන්නේ හැමදාමත් මේ ගමන යන්න අපට පාර කියන කැනන් මෙට්‍රොපොලිටන් ආයතනය පිළිබඳව සොඳුරු දේවල් වටින දේවල් ජීවිතයට අරුතක් එකතු කරන දේවල් හැමදාමත් ඔබට ලං කරන්න ඔබට සමීප කරන්න ඔබත් එක්ක බෙදා හදා ගන්න කැනන් ලංකාවේ මෙට්‍රොපොලිටන් ආයතනය හැමදාමත් අපිත් එක්ක අත්වැල් බැඳගෙන ඉන්නවා. ඒක නිසා අපි ඕන් පිළිබඳව සිහිපත් කරනවා වගේම අපි විශේෂයෙන්ම කැමරා පිළිබඳව ඔබට මතක් කරනවා ඔබේ චාරිකාවට ඔබේ විනෝද ගමනට එහෙම නැත්නම් ඔබේ මතක සටහන් රැකලා තියාගන්නට කැනන් කැමරාවකින් හැමදාමත් ඔබට ලොකු බලයක් පිටිපහලක් ලැබෙනවා කියන එකත් අපි සිහිපත් කරනවා අපිත් සමග අත්වැල් බැඳගෙන ඉන්න කැනන් මෙට්‍රොපොලිටන් මතක් කරන අතරතුරේදී. වටිනා කැනන් කැමරාවක් දිනාගන්න ඔබට අවස්ථාව තියෙනවා. ලංකාවේ YouTube channel එකකින් ලබා දෙන වටිනාම තෑග්ග එවිතරක් නෙවෙයි වැඩිම පිරිසක් ජයග්‍රාහකයින් බවට පත් කරන අවස්ථාවටයි ඔබ මේ සහභාගී වෙන්න සූදානම් වෙන්නේ. Travel Map with Tharanga YouTube channel එක subscribe කරන්න. ඒ සමගම වටිනා කැනන් කැමරාවක හිමිකරුවා ඔබ බවට පත්වේවි. Music videos, special event filming, company profile, TV commercial, commercial program, documentary, discussion program, sport program, public show, multi-camera production, editing facilities, announces, sounds facilities, Vision View Video. දැන් අපි ඉන්නේ එනසාල් වත්තක. හැබැයි මේ වෙනකොට මේක රක්ෂිතයක්. ඒක නිසා මේක කාටවත් වගා කරන්න විදිහක් නැහැ. මේ තියෙන්නේ එනසාල් පඳුරු එහෙම නැත්නම් එනසාල් ගහ කියලා කිව්වොත් වැරද්දක් නැහැ. මේ මට කියන්නකො ලහිරු මේ එනසාල් වගාව සහ අපි මේ දැන් ඉන්න තැන පිළිබඳව තොරතුරු ටික. මේක මීට අවුරුදු 20කට 30කට කලින් එනසල් වත්තක්. කියන්නේ සම්පූර්ණයෙන්ම එනසල් තිබ්බ වත්තක්. එතකොට දැනට මේ නකල්ස් කලාපයේ අඳුරගෙන තියෙන එනසල් කියන දේ ආක්‍රමණික කියන්නේ අනිත් ශාක වලට තර්ජනයක් වෙච්ච ආක්‍රමණික ශාකයක් විදිහට තමයි දැනට අඳුරගෙන තියෙන්නේ. ඒකෙන් ගොඩක් පරිසරය අර ස්වභාවිකත්වය නැති වුණා කියන මතයෙන් මේ රක්ෂිත බවට පත් වුණා පහුකාලින්. මේ එනසල් තිබ්බ වතු. එතකොට දැනට මේවට කිසිම කෙනෙකුට ඇවිල්ලා කපාදු කරලා මේ වගේ පළදාව ගන්න ඒවා මොනවත් කරන්න බෑ. මේවා දැන් කැලේට ඇතැරලා දාලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ එනසල් ඇටේ. අපි සාමාන්‍යයෙන් ඔය එනසල් කියලා ගන්න මේක තමයි. ඕක තව ටිකක් ඔය තියෙන දලු කාලේ නේද? මේ තියෙන්නේ මේ ලපටි. ලපටි. ඔව් මේක සාමාන්‍යයෙන් දැන් මධ්‍යම ප්‍රමාණය තියෙනවා. එතකොට මේක තව ටිකක් ලොකු වෙලා මේ කොච්චර විතර කල් යනවද මාස වලින් කිව්වොත්? සාමාන්‍යයෙන් මේ සයිස් මේක මාසයක් විතර යනකොට හොඳට පැහැෙනවා. පැහැෙනවා. එතකොට පාට වෙනස් වෙනවද? නෑ පාට වෙනස් වෙන්නේ නැහැ. කොළ පාටම. මේකේ මේ ලා ගතිය තද කොළ පාට. තද කොළ පාට වෙනවා. එතකොට කඩා ගන්නවා. කඩා ගන්නවා. කඩලා මේක කරන්නේ අමු එක සාමාන්‍යයෙන් දැන් ගිය කන්නේ අමු එක කිලෝ එක 850ට වගේ ගියා. අමු එක. ඔව් අමු එක. හැබැයි මේක වේලවුවොත් එහෙම කිලෝ 7කට එකක් තමයි වේලෙන්නේ. ඒ කියන්නේ කිලෝ 7ක් අමුව කිලෝ 7ක් වේල මේ ගන්න ඕනේ කිලෝ වේලපු කිලෝ එකකට. ඔව්. ඒතර කිලෝ එකක් වේලලා වෙනවා මේ ඒකේ පහුගිය කන්නේ විතරක් ගියා මේ පැත්තේ. දැනට මේ නීති අනුකූලව අයිතිය තියෙන වතුල ගියා වේලපු කිලෝ එක 10 ගන්න. 10 කිලෝ. ඔව් කිලෝ එක. ඔය විදිහට තමයි එනසල් වගාව මේ ප්‍රදේශයෙන් ඉවත් කරලා තියෙන්නේ. පරිසරයට එහෙම නැත්නම් වනාන්තරයක් බවට මේ ප්‍රදේශය පත් කරලා තියෙන්නේ. ඒ නිසා දැන් මේ වගා කරන්න මේ අතෑරපු එනසල් ගස් කීපයක් තියෙන තැනක තමයි අපි ඔබට කතා කරන්නේ. මේ වගේ තැනක ඉඳලා. එතක මේ එනසල් මල නේද? මේක හරි ලස්සනයි පොඩි. හැඩයක් තියෙනවා වර්ණ රටාවත් හරි ලස්සනයි. මේ ඔබ දකින්නේ එනසල් මල.
අපි එනසාල් ගෙනත් ඔබට පොඩ්ඩක් පැහැදිලි කරලා දන්න කට්ටියත් ඉන්න පුළුවන් දන්න කට්ටියත් ඉන්නවා ඇති. හැබැයි මේ පැත්තේ මේ අපි ආවේ අර පැහැදිලි කරා වගේම අතාරලා දාපු එනසාල් වගාවක් තියෙන දැන් රක්ෂිත වනාන්තරයක් බවට පත් වෙලා තියෙන ප්‍රදේශයකට ඔය තමයි මේ පැත්තේ තියෙන තවත් තොරතුරු අතරට එකතු වෙන විශේෂ තොරතුරු බවට පත් වෙන්නේ. අපි දැන් යන්න සූදානම් ඔබත් එක්ක තවත් සුවිශේෂී තැන් වලට වටින දේවල් වලට හොඳ දේවල් වලට සහ සංචාරය කරන්න ඔබත් ආවොත් ඔබටත් දැක බලා ගන්න යන්න ඕන තැන් වල තමයි එවරත් අපි ගමන් කරන්නේ. සොබා සංචාරය කරන ප්‍රදේශයේ හොඳම හෝටලයක් කේන්ද්‍ර කරගනිමින් තමයි අපි ඒ ප්‍රදේශවලට ඇවිද යන්නේ. අපි රිවර්ස්ටන් වලදී තෝරාගත්තේ ද රිවර්ස්ටන් ග්‍රෑන්ඩ් හෝටලය. ද රිවර්ස්ටන් ග්‍රෑන්ඩ් හෝටලේ ඉඳලා රිවර්ස්ටන් වල බොහොම සොඳුරු දසුන් දැක බලා ගන්න පුළුවන් වගේම රසවත් ආහාර පානවල රසය විඳින්නත් ඔබට පුළුවන්. මේ හෝටලේ චෙෆ් වරුණ හදන පිට්සා එකක් හදන හැටි බලලම රස විඳින්නත් අවස්ථාව තියෙනවා. සංචාරක හෝටල් ශ්‍රේෂ්ඨයට ඔබත් සම්බන්ධ නම් අපට කතා කරන්න 071 30 77 27 අපේ දුරකථන අංකය. අපව නැරඹුවාට ස්තුතියි. අමතක නොකර සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ටච් කරන්න. අලුත්ම වීඩියෝස් ඔබ ළඟටම ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න, ෂෙයා කරන්න. අපි යලිත් හමු වෙමු. ද රිවර්ස්ටන් ග්‍රෑන්ඩ් වල අපේ රාත්‍රී ආහාරය මෙහි ආපුවම මේ මල් තියෙන විශේෂත්වයන් ගොඩක් තියෙනවානේ. ඒ අතරින් මේ ඔබට ඕනම ආහාර වේලක් කැරවුම් කිරීමේ හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මේ දේශීය ආහාර වේලක් එහෙම ඕනනම් එහෙම එහෙම නැත්නම් මේ වගේ බටහිර විදිහට ආහාර වේලක් ඕනනම් එහෙම එහෙම නැත්නම් මෙතන මේ තියෙන වගේ ඉන්දියන් ක්‍රමයට ආහාර වේලක් අවශ්‍ය නම් ඒ විදිහට අපි අද දවසේ බටහිර සහ ඉන්දියන් ක්‍රම දෙකෙන් ඇනොම් කරලා තියෙන නිසා තමයි මේ විදිහට දකින්න ලැබෙන්නේ. මේ බටහිර ආහාර වේල වගේම විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ දැන් පිට්සා එකක් එහෙම ඕනනම් එය සකස් කරලා දෙන්න මේ ආයතනය සූදානම්. මේ හොටලේ සියලු පහසුකම් තියෙනවා. ඉතාමත් හොඳ රසවත් ප්‍රණීත මොකද සුවඳින්ම දැනෙනවා කොයිතරම් රසවත්ද කියන කාරණාව. මේ දේවල් ඔබට සකස් කරන ආකාරය පවා දැක බලා ගනිමින් රස විඳින්න අවස්ථාවක් තියෙනවා. සමස්ත කාර්ය මණ්ඩලයේම සුහදශීලී සේවයත් එක්ක මේ සියලු පහසුකම් අපිට ලබා දෙනවා. ඒ නිසා අපි වගේම විදේශී සංචාරකයන්ුත් ඉතාමත් කැමැත්තෙන් සතුටින් රස විඳිනවා වගේම හැමදේම බොහොම කැමැත්තෙන් මේ ආයතනත් එක්ක
එකතු වෙනවා මෙතෙන්ට ආවට පස්සේ ඉතින් මේ අත්දැකීම විඳින්න. ඔබටත් පුළුවන් රිවර්ස්ටන් පැත්තට එනවා නම් එන්න හොඳම තැන මේ. සුවා ඊළඟ වැඩසටහනේදී ඔබට වටින බොහෝ දේ රැගෙන එන්න අපි සූදානම්. හැමදාමත් රැඳෙන්න අපත් එක්ක.